ජනාධිපතිතුමාගේ අයවැය යෝජනාවක් විදියටත්, ඒ වගේම ප්‍රවාහන අමාත්‍යාංශයේ යෝජනාව විදියටත් තිබුණා. විශේෂයෙන්ම ලංකාවේ භාණ්ඩ ප්‍රවාහනයේ විශාල ගැටලුවක් තියෙනවා. අපි ඇත්තටම දුම්රිය කිලෝමීටර් 1700ක් විතර දිග දුම්රිය මාර්ග තියෙන රටක් අපි. ඒකට භාණ්ඩ ප්‍රවාහනයට යොදාගන්නේ මේකෙන් රටේ භාණ්ඩ වලින් 2-3ක් තමයි කෝච්චියෙන් කරන්නේ. ඒ නිසා විශේෂයෙන්ම අපි දැක්ක දේ තමයි ඒක විසින් අපිට කෝච්චි වලින් හරි ප්‍රයෝජනයක් ගැනෙන්නෙත් නෑ. දෙක ගොඩාක් ලොරි රථ පාරට එනවා. ඒකෙන් ට්‍රැෆික් වැඩි වෙනවා. පරිසර දූෂණය වැඩි වෙනවා. ඔක්කොටම වඩා අපි අවුරුදු 25 30 තිස්සේම අහන දෙයක් තමයි මේ එළවලු පළතුරු ප්‍රවාහනයේදී 35ක් 40ක් විතර ප්‍රවාහනයේදී නාස්ති වෙනවා. ඉතින් ඒ නිසා අපි දැක්ක දේ තමයි අපේ රටේ මේ භාණ්ඩ ප්‍රවාහනයයි භාණ්ඩ ගබඩාකරණයයි සම්බන්ධ විශාල ගැටලුවක් තියෙනවා කියලා. අන්න ඒ ගැටලුවට එක උත්තරයක්, එකම උත්තරය ලෙස නෙමෙයි, එක උත්තරයක් ලෙස තමයි අපි යෝජනා කළේ වේයන්ගොඩ. එතන විශාල දුම්රිය මධ්‍යස්ථානයක්, කොළඹට ආසන්නයේ තියෙන ප්‍රධාන නගරයක්. ඒ වගේම ආහාර දෙපාර්තමේන්තුවට අයිති විශාල දීපල ප්‍රමාණයක් තිබෙනවා. ඉතින් මේවා යොදාගෙන ඒ වගේම ෆ්‍රී ට්‍රේඩ් සෝන්ස් වලට ළඟයි. ඒ වගේම මධ්‍ය අධිවේගී මාර්ගයත් ඒත් ප්‍රධාන පිවිසුමක් මෙතෙන්ට එනවා තව වසරක් එකහමාරක් වගේ යනකොට. ඉතින් ඒ නිසා මේ සියල්ල සැලකිල්ලට අරගෙන අපි කල්පනා කරා උතුර, උතුරු මැද, නැගෙනහිර වගේම වයඹ පළාත, මධ්‍යම මෙන්න මේ වගේ පළාත්වල තියෙන අපේ භාණ්ඩ ප්‍රවාහනයේදී විශේෂයෙන්ම අපනයන සඳහා වෙන්නත් පුළුවන්, නැත්නම් දේශීය වශයෙන් වෙන්නත් පුළුවන්, මේ ප්‍රදේශයේ තියෙන මේ අද ෆ්‍රී ට්‍රේඩ් සෝන් වල තියෙන කර්මාන්ත වලට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය ගෙන ඒම සඳහා වෙන්නත් පුළුවන්. ඒ වගේම මේ කොළඹ වරාය සම්බන්ධ කටයුතු වලටත් එක්ක මේ ස්ථානයේ මේ ගබඩා සහ පැකේජිං පැත්තත් සහිත යම්කිසි මධ්‍යස්ථානයක් පිහිටවන්න කියලා. එතකොට මේ සම්බන්ධ ජනාධිපතිතුමා එතුමාගේ අයවැය යෝජනාවක් ලෙස ඉදිරිපත් කරලා තිබෙනවා. ඒ අනුව දැනට අපි මේ සම්බන්ධව ශක්‍යතා අධ්‍යයනයන් කරන්න මූලික විමර්ශන කරලා අපි ඉදිරි කෙටි කාලය ඇතුළතදී ඒ ශක්‍යතා අධ්‍යයනය කරන්න අදාළ සුදුසුකම් තියෙන ආයතනයකට පවරනවා. ඉතින් අද දිනේදී සිදු කළේ මේ ආසනේ ඇමති මුනීර් ඇමතිතුමාත්, ඒ වගේම ඒ කොට්ඨාසයේ මන්ත්‍රීතුමාත්, කසුන් මන්ත්‍රීතුමාත්, ඒ වගේම ආහාර දෙපාර්තමේන්තුව තමයි මේ සියලුම දේපළ අයිති. ඒ නිසා වසන්ත සමරසිංහ මන්ත්‍රීතුමාටත් අපි දැනුවත් කළා. ආහාර කොමසාරිස්තුමා, එතුමාගේ මේ ස්ථානය භාරව ඉන්න නිලධාරි මහත්තුරු, ඒ වගේම දුම්රිය සාමාන්‍ය අධිකාරිතුමා, පොලිසිය, තව විවිධ ආයතන දැන් සම්බන්ධ RDA එක සියලුම ආයතන එක්ක අපි ඇවිල්ලා මේකේ මූලික අර ක්ෂේත්‍ර පරීක්ෂණයක් වගේ එකක් තමයි අද කළේ. ඉතින් දැන් අපි ඒ නිසා කරන්න යන්නේ මෙතෙන්ට දුම්රිය මාර්ගය දික් කරලා වේයන්ගොඩ දුම්රිය ස්ථානයේ සිට ඒකට අධ්‍යයනයක් කරන්න ඕනි. කරලා මේකේ තියෙන ගබඩා වලින් ශක්‍යතා අධ්‍යයනයෙන් පස්සේ යම් ඉඩ ප්‍රමාණයක් මේ ගබඩාකරණය සහ ඊට ආශ්‍රිත කර්මාන්ත සඳහා වෙන් කරලා හඳුනාගෙන ඊට පස්සේ මේක පෞද්ගලික මේ කටයුතු කරන සමාගම් වලටත් මේවයි ඒ කටයුතු කරන්න අවස්ථාව ලබා දෙමින් රජයේ මූලික කළමනාකරණ යටතේ කරන්න තමයි මූලික අදහස තියෙන්නේ.